Hi everyone. ඉතින් හැමෝම සාදරයෙන් පිළිගන්නවා SMK YouTube channel එකත් එක්ක. ඉතින් අද වීඩියෝ එකේදී අපි කතා කරන්නේ මේ falling wedge සහ rising wedge ගැන. ඉතින් falling wedge එකක් තියෙන්නේ මෙන්න මේ විදිහට. අපි මම ඇඳලා පෙන්නන්නම් මේ trend line එකකින්. falling wedge එක හැඩේ සාමාන්‍යයෙන් මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඔන්න ඔය ආකාරයට තමයි ගන්නෙ falling wedge එක හැඩේ. හරි ඉතින් මේ falling wedge එකකින් කියන්නේ මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකේ යන්න පුළුවන් කියලා අපිට ඉඟි කරනවා. මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකේ යන්න පුළුවන් කියලා ඉඟි කරනවා. ඉතින් මේ ගොඩක් වෙලාවට මේ මාකට් එක වැඩ කරන්නේ මෙන්න මේ විදිහට මෙන්න මේ පැටර්න් එකක් එක්ක මෙන්න ගිහිල්ලා මෙන්න මේ විදිහට අප් මූවමන්ට් එක එනවා. රිටෙස්ට් වෙන්න පුළුවන් සමහරක් වෙලාවට වෙලා මේ වගේ අප් මූවමන්ට් එක යනවා. අපිට මෙන්න මේ ටාගට් එක ගන්න පුළුවන් ප්‍රොෆිට් ටාගට් විදිහට නැත්නම් අපිට හිස්ට්‍රිය බලලා ඒ වගේ ටාගට් ගන්නත් පුළුවන් මේ විදිහට. ඉතින් මේවා තමයි falling wedge එකක බ්‍රේක් අවුට් එකක් හඳුනගන්නේ. ඉතින් මම තව දෙයක් මෙතන කියන්නම් ඔයාලට මේ falling wedge එකක හරියටම බ්‍රේක් වුණාද කියලා හඳුනගන්නේ ගොඩක් විතර මෙන්න මේ විදිහට. අපි දැන් මේක මෙන්න මේ විදිහට එනවා ඇවිල්ලා ඉවර වෙලා මෙන්න මෙතන දැන් හිතන්නකෝ මෙන්න මේ ලෙවල් එකකින් ඕනෝ උඩ බ්‍රේක් කරලා ගොඩක් වෙලාවට රීටෙස්ට් එකක් එනවා. හරිද? ඇවිල්ලා ඊට පස්සේ ඒක හයි එක උඩට ගියොත් තමයි අපිට කන්ෆර්ම් ට්‍රේඩ් එන්ට්‍රි එකක් වෙන්නේ. කන්ෆර්ම් එන්ට්‍රි එකක් වෙන්නේ. මම දැන් මේක බ්‍රේක් කරන්න ඕන මේක. බ්‍රේක් කරලා ඉවර වෙලා මෙන්න මේක රීටෙස්ට් වෙලා ඊට පස්සේ මෙන්න මේ හයි එක බ්‍රේක් කරොත් තමයි ඒක කන්ෆර්ම් එන්ට්‍රි එකක් වෙන්නේ. හරිද? අපිට කන්ෆර්ම් එන්ට්‍රි එකක් වෙන්නේ අන්න එතකොට තමයි. ඉතින් අපි මෙතනින් තව දෙයක් බලනවා ට්‍රේඩ් එකට එන්ට්‍රි බ්‍රේක් අවුට් එකදී ඔයාලා මෙතන වොලියුම් ඉන්ඩිකේටර් එක දාගන්න ඕනේ. හරිද? මෙතන වොලියුම් ඉන්ඩිකේටර් එක දාගෙන ඔයාලට පුළුවන් දැන් මේ මෙන්න මේ බ්‍රේක් අවුට් එකේ ලොකු වොලියුම් එකක් ඉන්නේ කියලා. දැන් මෙතන ලොකු වොලියුම් එකකින් බ්‍රේක් අවුට් කරනවා. අනිත් ඒවට සාපේක්ෂව අනිත් කැන්ඩල් වලට සාපේක්ෂව මේ කැන්ඩල් එකේ ලොකු වොලියුම් එකකින් මේක බ්‍රේක් අවුට් වෙනවා. මේක ගොඩක් දුරට ඇත්ත බ්‍රේක් අවුට් එකක් තමයි. ඒ කියන්නේ කුඩා වොලියුම් එකකින් මේක බ්‍රේක් කරනවා. ගොඩක් දුරට මේක ෆේක් බ්‍රේක් අවුට් එකක් වෙන්න පුළුවන්. ඉතින් අපි ඒක හඳුනා ගන්න ඕන. ඉතින් සමහරක් වෙලාවට අපි දකිනවා මෙන්න මේ falling wedge පහළට යනවා. මේ විදිහට පහළට යන අවස්ථාවත් බලා ගන්න පුළුවන්. පහළට බ්‍රේක් එකදී සාමාන්‍යයෙන් ගොඩක් ලොකු ඩ්‍රොප් එකක් යනවා. ඒ වගේ පැටර්න් එකක් බ්‍රේක් වුණොත් පහළට. ඉතින් ගොඩක් බොහෝ දුරට මේ පැටර්න් බ්‍රේක් වෙන්නේ උඩ අතට. හරි. දැන් අපි කතා කරමු ඊගාවට එහෙනම් rising wedge ගැන. ඉතින් rising wedge එක කියන ඔකේ අනිත් පැත්ත මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකේ යන්නේ කියලා අපිට ඉඟි කරනවා. මෙන්න මේ විදිහ තමයි rising wedge එකක් තියෙන්නේ. හරි. එතකොට මේ rising wedge එක මාකට් එක මුවෙන්නේ මෙන්න මේ විදිහට එකක්. ඔය විදිහට ගිහිල්ලා ඊට පස්සේ මෙතනින් මේක බ්‍රේක් අවුට් කරලා රීටෙස්ට් එකක් එනවා. ඉතින් අපිට දැනගන්න පුළුවන් මෙතන චැරක්ට් එක චේන්ජ් වෙන කෙනේ චේන්ජ් චැරක්ට් එකක් වුණා චෝට් එකක් වුණා කියලා හඳුනගන්නේ. මෙන්න මෙතන රීටෙස්ට් කරලා මෙන්න මේ ලෝ එක බ්‍රේක් කරොත් තමයි අපිට කන්ෆර්ම් එන්ට්‍රි එකක් ගන්න පුළුවන් වෙන්නේ. අරගෙන අපිට ට්‍රේඩ් එකේ ටේක් ප්‍රොෆිට් ටාගට් මෙන්න මේ ලෙවල් අපිට තියා ගන්න පුළුවන්. සහ තව හිස්ට්‍රිය බලලා ඒ කිට්ටුවෙන් අපිට ටේක් ප්‍රොෆිට් ටාගට් තියා ගන්න පුළුවන්. හරි දැන් මේ පැටර්න් උත් අපි දැකලා තියෙනවා ගොඩක් දුරට උඩටත් බ්‍රේක් වෙනවා. එතකොට සාමාන්‍යයෙන් වෙනවා අඩුයි. සාමාන්‍ය උඩට බ්‍රේක් වුණොත් ලොකුවටම අප් වෙනවා. හරි දැන් අපි එනම් ප්‍රැක්ටිකලි බලමු මේ මාකට් එක පැත්තට ගිහිල්ලා මේ පැටර්න් තියනවාද කියලා. දැන් මම මේ TRB කියන chart එකේ ඉතින් අපිට මෙතන පේනවා rising wedge එක. අපි බලමු මේක. මෙන්න මේ විදිහට ගන්න පුළුවන් rising wedge එක. දාලා කොහොමද ගන්න පුළුවන්. හරි ඔන්න ඔබට දැනගන්න පුළුවන්. දැන් අපිට පේනවා මේක rising wedge එක බ්‍රේක් වෙලා පහළට ඇවිල්ලා තියෙනවා. දැන් මම මේක ඇන්දේ මේ rising wedge එක ඇන්දේ මේක බ්‍රේක් අවුට් වෙලා තියෙනවාට පස්සේනේ. දැන් හිතන්නකෝ මේක මෙන්න මේ හරිය මාකට් එක තියෙනවා කියලා. මේ හරිය මාකට් එක තියෙනවා නම් අපිට අඳින්න වෙන්නේ මෙන්න මේ විදිහට. දැන් මේක මෙතෙන් ඇන්දේ මේක බ්‍රේක් අවුට් වල තියෙන මට පේන හින්දානේ. දැන් මේ විදිහට තියෙනවා නම් මාකට් එක අපි තුමු මාකට් එක මේ හරිය තියෙන මෙහෙ තමයි ඇදලා නැහැ. හරිද? තිබ්බොත් අපිට අඳින්නේ මෙන්න මේ විදිහට. මොනවා තමයි ඇදලා තියෙන්නේ.
මේකෙන්නේ ඔන්න ඔය විදියට. හරි. දැන් ඔයාලට පේනවා ඇති මෙතන හරියට මිල දැන් මේක උඩ බ්‍රේක් කරලා තියෙනවා. දැන් ගොඩක් අය මේ මෙතනින් එන්ට්‍රි ගද්දි ස්ටොප් ලොස් ගොඩක් අය දැන් මෙතනින් හිතන ගොඩක් කටි හරි මේක උඩ බ්‍රේක් කරලා දැන් අපේ කියලා ලෝන් කරනවා. ඒතොර යාළුවා මොකද ගන්න යාළුවා ලොස් වෙලා තියෙනවා. ඉතින් මෙතන එන්නේ ස්ටොප් ලොස් හිට් කරන එක. ඉතින් මේක ගොඩක් දුර කරන්නේ මාකට් මේකර්ස්ලා. ඒක අපිට තේරුම් ගන්න ඕන දෙයක් සාමාන්‍යයෙන් ස්ටොප් ලොස් හිට් වෙන්න පුළුවන්. ඉතින් දැන් හිතන්න කෙනෙක් හිතනවා ස්ටොප් ලොස් දාන්න ඕනේ මොකටද ස්ටොප් ලොස් දාන්නේ කියන්නේ ඩ්‍රොප් වෙනවා නම් කියලා. ඒ වගේම තවත් පැටර්න් එකක් තවත් රයිසින් වෙච්ච පැටර්න් එකක් බලමු ඒක උඩට ගිහින් තියෙන විදිය. හරි. දැන් ඔයාලට පේනවා මෙන්න මේ පැටර්න් එක බෙද ගන්න පුළුවන්. මෙන්න මේ විදියට. හරි මෙන්න මේ නේද රයිසින් වෙච්ච පැටර්න් එක කොහොමද විදිය අපිට රයිසින් වෙච්ච පැටර්න් එක හඳ ගන්න පුළුවන්. හරි මේකත් රයිසින් පැටර්න් එකක්. දැන් ඔයාලට මේක පේනවා දැන් හිතන්න මෙතන දැන් මෙතනදී ලොකු වොලියුම් එකකින් බ්‍රේක් කරලා තියෙනවා නේ හැබැයි. ලොකු වොලියුම් එකකින් බ්‍රේක් කරලා තියෙනවා මෙතන. එතන ලොකු වොලියුම් එකකින් බ්‍රේක් කරලා තියෙන ඉන්න අපිට පේනවා මේක ඇත්තටම උඩට බ්‍රේක් කරලා තමයි තියෙන්නේ කියලා අපිට කන්ෆර්ම් කරගන්න පුළුවන්. දැන් කෙනෙක් ස්ටොප් ලොස් එක දැම්මේ නැත්නම් මෙතන බහි කියලා හිතලා මේ ස්ටොප් ලොස් කරන්න වෙන්නේ ඇති කියලා හිතලා දැම්මේ නැත්නම් ස්ටොප් ලොස් එකේ account එක මෙවරයි. බලන්න මේක සෑහෙන අප් වෙලා තියෙනවා 100ට 88ක් විතර අප් වෙලා මාකට් එකේ account එකම මොෂලා යනවා. ඉතින් අනිවාර්යයෙන් ස්ටොප් ලොස් යූස් කරන්න ඕන. ඉතින් අපිට පුළුවන් මෙතන බ්‍රේක් අවුට් වෙද්දි මේ බ්‍රේක් අවුට් දැන් දැන් මේ රයිසින් වෙජ් එක පහළට බ්‍රේක් වෙනවා උඩට බ්‍රේක් ඉතින් අපිට බලන්න පුළුවන් මේකේ වොලියුම් එක කොහොමද කියලා. අර සමාන වොලියුම් වගේ නම් යන්නේ ගොඩක් වෙලාවට ඒක ෆේක් බ්‍රේක් අවුට්. දැන් මෙතන අපිට පේනවා වොලියුම් එක ගොඩක් අඩුයි. සමාන වොලියුම් එකයි තියෙන්නේ. මේ හරිය ලොකු වොලියුම් ගේමින් තියෙනවා. ඉතින් අපිට ඔහොම තමයි එන්ට්‍රි ගන්නෙ. ඉතින් දැන් මෙතන ගොඩක් දුරට දැන් සමහරක් අය බලන් ඉන්නේ බැරි කමට මෙතන දාලා තිනවා. ඉතින් මේ ළඟ සමහර ට්‍රේඩ් එකට එන්ට්‍රි කරලා ස්ටොප් ලොස් එක මෙහෙන් ගහන්න දාලා. එතකොට ඉතින් හිට් වෙලා යනවා. එතකොට ඉතින් කරන්න දෙයක් නැහැ. ඉතින් අපි chart එක දිහා බලන් ඉන්න ඕන. ඉතින් බලන් හිටියොත් අපිට හොඳට වොලියුම් එක බලලා මොකද මේක ක්ලියර් බ්‍රේක් අවුට් එකක්ද ෆේක් බ්‍රේක් අවුට් එකක්ද කියලා අයිඩියා එකක් ගන්න පුළුවන්. හරි. ඉතින් දැන් අපි යමු ෆෝලින් වෙච්ච පැටර්න් එකක් බලන්න. හරි ඉතින් මම දැන් මේ Luna 2 coin එකේ ඉතින් මේ Luna 2 coin එකේ අපිට බලා ගන්න පුළුවන් ෆෝලින් වෙජ් එකක්. මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් ෆෝලින් වෙජ් එකක්. මෙන්න මේ වික් වලට ගහලා හරි දැන් මේ ෆෝලින් වෙජ් එක බ්‍රේක් වෙලා තියෙනවා අපිට පේනවා ඊට පස්සේ ලොකු ඒක ගිහින් තියෙනවා මාකට් එක 100ට ලොකු එකක් ගිහින් තියෙනවා 180ක් විතර අප් වෙලා තියෙනවා මාකට් එක මේකේ බ්‍රේක් අවුට් එකත් එක්ක හරි ඉතින් මම හිතනවා ඔයාලට හොඳ අවබෝධයක් එන්න ඇති කියලා රයිසින් වෙජ් සහ ෆෝලින් වෙජ් ගැන ඉතින් කොහොමද අපි ට්‍රේඩ් වල එන්ට්‍රි එක ගන්න කොහොමද බ්‍රේක් අවුට් එක හඳුනාගන්නේ කියලා මම හිතනවා ඔයාලට හොඳ අවබෝධයක් එන්න ඇති කියලා ඉතින් අපි නම් තවත් අලුත් YouTube වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා දැනටත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන් subscribe කරලා තියාගන්න.